ඒ තමයි මේ රටේ කුණු ප්‍රශ්නය සම්බන්ධ. සායනික අපද්‍රව්‍ය සම්බන්ධ. එතකොට මේ සියල්ල කුණු මේ රටේ කුණු ටික නියමාකාරයෙන් කළමනාකරණය කරලා මිනිස්සුන්ට පීඩාවක් නොගෙන ආකාරයට වැඩපිළිවෙලක් හදන්න බැරි ආණ්ඩුවක් කොහොමද තව කෙනෙකුට චෝදනා කරන්න කියන අපි අහනවා. දැන් මීතට මුල්ලේ මල් පිපෙනයි කියලා කියන උඩ අනිද්දා. මීතට මුල්ලේ මල් පිපෙන්නේ ඒ කුණු කන්දර කුණු නොදාපු නිසා. එහෙමනම් එතනට එකතු වෙන්නේ කුණු ටිකට මෙයාලා ගත්ත වැඩපිළිවෙල මොකද්ද? අද වෙනකොට බිලියන ගාණක් මේ රටේ මේ කොළඹ නගර සභාවේ සල්ලි තමයි අර අරුවක් කවල යන්නේ. දැන් තේ මේ උද්ඝෝෂණ සිදු වෙනවා. දැන් මේ කුණු ටික නැවත මේ පැත්තට ගේනවා නැතික තාම තීරණක් තියෙනවා. ඒ පැත්තෙන් අනිත් පැත්ත මම හිටපු හෝටල් ලිමියන්ගේ සංගම සභාපති හැටියට අද වෙනකොට කොළඹ නගරයේ තියෙන සියලුම හෝටල් වලින් රුපියල් 1500 2000ක් දෙන්න ඕන කුණු ගෙනියන එක මිනිහට සල්ලි දෙන්න ඕන. බදු ගෙවනෝ, ආදම් බදු ගෙවනෝ, වරිපණම් ගෙවනෝ, මේ සියලු දේවල් කරද්දී කුණු ටිකට විතරක් තවත් රුපියල් 10,000 දෙන්නේ මොන කරුමයක්ද කියලා අපි අහනවා. මේක තමයි ඇත්ත. මම මාධ්‍යට ආරාධනා කරනවා මේ කඩවල වලට ගිහිල්ලා අහන්න කුණු ටික ගෙනියන කීයක් කුණු කරන වඳින්න ඕනද කියලා. ඔවුන් කරන රාජකාරියේ පඩියක් ගෙවන එක ඇත්ත. මාසික යම් කිසි දීමනාවක් අපි ගෙවන එක ඇත්ත. හැබැයි මේ දිනපතා රුපියල් 10,000 දෙන්න කුණු කාරයන්ට අපේ ව්‍යාපාරිකව ශක්තිමත් නැහැ කියන එක අපි මස්තය කියනවා. ඒ කියන්නේ රජයේ නොහැකියාව. මේව මේ රටේ එළියට එන්නේ නැහැ. මේව මේ රටේ තේරෙන්නේ නැහැ. මේවා ඉන්න හිටින් රටක් තියෙන මහත්තුරුන්ට මේව තේරෙන්නේ නැහැ. අපි අහනවා අවුරුදු 4 මාරකයෙන් පස්සේ තමයි චම්පිකට මතක් වුණේ සහරාන්ගේ පහරෙන් පස්සේ ඉන්න හිතින් රටක්. එතකොට මේ ඉන්න හිතින් රටක් ගැන කතා කරනවා නම් මේ ප්‍රධාන ප්‍රශ්නේ තමයි කුණු ප්‍රශ්නේ. අද වෙනකොට බරපතල ප්‍රශ්නයක් කියලා දින අපේ හෝටල් වල කුණු ගොඩ ගහලා තියෙන්නේ. ගෙවල් වල කුණු ගොඩ ගහලා තියෙන්නේ. මේ කොටාපාරෙත් මේ කුණු ගොඩ ගහලා තියෙන්නේ. එතකොට මේවට වැඩපිළිවෙලක් නැතුව මෙයාලා මේ ජනාධිපති ප්‍රේක්ෂකයෙක් කියන සීනියක් දාලා එක එක්කෙනා නම් කරලා මේ රටේ මිනිස්සුන්ට මාධ්‍ය සම්දාසනේ මිනිස්සු අන්දනවා සැබෑ ප්‍රශ්න සම්පූර්ණ යටගාලා තියෙද්දි. අද වෙනකොට විරදපල මාපියාව දරුණු ලෙස සූරාගෙන තියෙන මිනිසුන් අත්‍යවශ්‍ය බාහන්න සඳහා කිසිදු ආගාර ප්‍රමිතියක් නැහැ. හිතු හිතු ගණන් අය කරනවා. මිනිස්සු නොකා නොබී ඉතාමත්ම අමාරුවෙන් ජීවත් වෙන ක්‍රමයක් තියෙන. ඒ සඳහා වැඩපිළිවෙලක් නැහැ. පාරිභෝධිකාරිය නැවත ඇමතිවරයා පත් වෙනවා රිෂාඩ් පදුරුදීන්. අපි හිතුවා පාරිභෝධිකාරිය පත් වෙනන් පස්සේවත් යම් කිසි වැඩපිළිවෙලක් කියලා ජනතාව සහනයක් කරන්න නැහැ පාරිභෝධිකයා මැදිහත්ය කියලා. අද වෙනතුරු නැහැ පාරිභෝධිකාරිය. මේක ඇත්ත. එතකොට අනිත් පැත්තෙන් මම මේ පහුගිය පාස්කු පාර සම්බන්ධ දැම්මා විශේෂ විමර්ශන කමිටුවක්. මේ කමිටුවට මම ගිහලා පැය දෙකමාරක් ප්‍රශ්න පරිලින් පැමිණිල්ල වාර්තාවල ඒ සම්බන්ධව පැමිණිල්ල සම්බන්ධව මම ගිහලා පැය දෙකමාරක් ප්‍රකාශනිකුත් දුන්නා. අදාළ ලියකියුලි අරගෙන ගිහිල්ලා. ඒකට සුවිශාල වීදමක් වැය වුණා. මගේ වටිනා කාලයක් වැය වුණා. මම ඒ නිසා අනිද්දා දිනේදී මම යනවා FCID එක නැත්නම් පොලිස් ප්‍රතිගාව මේ තැන් දෙකකින් එක තැනක මම පැය දෙකක් මම මාරාන්තික උපවාසයක් නෙමෙයි මම සත්‍යග්‍රහණයක් ආරම්භ කරනවා. මගේ පැමිණිල්ලට උනේ මොකද්ද? මට ඒ පැමිණිල්ල විභාග කරන්නේ නැත්නම් මගේ කාලයට මගෙන් මගේ වටිනා කාලය කැප කර ඒ සඳහා මට වටිනාකමක් මට මුදලක් අවශ්‍යයි. ඔය අපේ කාලේනේ අපි කාලෙන් ගම් ගිහලා නිකම් බෝල පෑ දෙකම අර කැතුළු ගිහලා ප්‍රකාශ දීලා අපේ වටිනා කියන ලියකියුලි කොපි ගිහලා දීලා අද වෙනතුරු හුම් නැහැ. ඒ නිසා මම දුන්නේ සාක්ෂි සහිතව දේවල් මම දුන්නේ. මේ රටේ සිංගල් ව්‍යාපාරිකයා ඇතුළු මේ රටේ පාසල් දරුවෝ ඇතුළු මේ රටේ ප්‍රමිතින්තර ආහාර සම්බන්ධ. ඒ සම්බන්ධව පැමිණිල්ල අද වෙනතුරු නැහැ. අපෙන් ප්‍රකාශ කරත්තා අපි රස්තියාදු කරා ඒ සම්බන්ධව මම අනිද්දා දිනේදී සත්‍යග්‍රහණයක් ආරම්භ කරනවා පොලිස් පැත්තුමා හෝ FCID ගේ ඉස්සරහා අපේ පැමිණිල්ලට මොකද මේ සම්බන්ධ උනේ කියන එක.